ඕගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්න චෙෆ්ස් YouTube channel එකත් එක්ක සුබ දවසක් කියලා පිළිගන්නවා ඕගොල්ලෝ සියලු දෙනාම. අද මම ඕගොල්ලොත් එක්ක කතා කරන්න යන ඉතාමත්ම වැදගත් වෙන කාරණයක්. ඒ තමයි ඔයා චෙෆ් කෙනෙක් විදියට ඉන්ටර්විව් එකට පස්සේ අනිවාර්යයෙන්ම ෆුඩ් ට්‍රයල් එකක් දෙන්න ඕන. ඔයා ෆුඩ් ට්‍රයල් එකක් දෙන්න යද්දී ඕගොල්ලෝ ගෙදරින් අරන් යන්න ඕනේ මොනවද කියලා තමයි මේ වීඩියෝ එක හරහාම කතා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නේ. ඔයා හොටෙල් ස්කූල් කෝස් එක ඉවර කරලා ට්‍රේනින් ගියට පස්සේ අනිවාර්යයෙන්ම තර්ඩ් කොමි චෙෆ් කෙනෙක් විදියට ඔයා සම්බන්ධ වෙනවා හොටෙල් එකක. ඉන්ටර්විව් එකෙන් පාස් වුණාට පස්සේ ඕගොල්ලන්ට එන්න කියන ෆුඩ් ට්‍රයල් එකකට. හොටෙල් ස්කූල් එකට ගියාට පස්සේ ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම කෑම හදන්න පුළුවන්, කෑම හදන්න උගන්වනවා. නමුත් ඕගොල්ලෝ ෆුඩ් ට්‍රයල් එකකට යනවා නම් අනිවාර්යයෙන්ම මේ දේවල් අරන් යන්න ඕන. මොකද ඕගොල්ලෝ යන්නේ නොදන්න ස්ථානයකට තමයි යන්නේ. සමහර වෙලාවට ඕගොල්ලන්ට අවශ්‍ය අයිටම් හම්බ වෙන්නේ නැතුව යන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගත්තොත් නයිෆ් එකක් වගේ දේවල් හම්බ වෙන්නේ නැතුව යන්න පුළුවන්. එතකොට ඕගොල්ලෝ අමාරුවේ වැටෙනවා. මොකද ටයිම් එකක් තියෙනවා. ඒ ටයිම් එකට තමයි අපි කෑම හදන්න ඕනේ. ඒ නිසා මේ වීඩියෝ එක වෙනකම් බලන්න. ඔයා ෆුඩ් ට්‍රයල් එකකට වගේ යනවා නම් ඕගොල්ලෝ ගෙදරින් අරන් යන්න ඕනේ මොනවද කියලා තමයි මේ වීඩියෝ එක හරහාම කතා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නේ. චෙෆ්ලට එඩුකේට් කරන ලංකාවේ එකම YouTube channel එක තමයි මේ චෙෆ් ස්ටයිල් YouTube channel එක. ඔයා අනාගතයේදී චෙෆ් කෙනෙක් වෙන්න හිතන් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම subscribe කරලා පොඩි සහයෝගයක් දෙන්න. subscribe කරේ නැතත් කමක් නැහැ. like එකක් දාන්න. ඕගොල්ලන්ගේ එක like එක වැදගත් වෙනවා මේ channel එක තව තව මට grow කරගන්න. ඔයා මේ වෙලාවේ අපොස සාමාන්‍ය පෙළ එහෙම නැත්නම් අපොස උසස් පෙළ කියන විභාග දෙක ඉවර කරලා ගෙදර කාලේ නාස්ති කර කර ඉන්න ළමෙක්ද? එහෙනම් Universal College of Learning අපේ ආයතනය සමග ඔයාට එකතු වෙන්න ඕන දැන් අවස්ථාව තියෙනවා. සංචාරක ශ්‍රේෂ්ඨයේ අගනා රැකියාව සඳහා ඔබට යොමු වීමට අවස්ථාව ලැබෙන ඒ දැනුම ලබා දෙන අපේ ජාත්‍යන්තර පිළිගත් සහතික සමග ලැබෙන මේ පාඨමාලාව සඳහා ඔබට දැන් ඇතුළු වීමේ අවස්ථාව ඔන්න ලැබිලා තියෙනවා. ඉතින් වැඩිදුර තොරතුරු ලබා ගන්න Universal College of Learning එහෙම නැත්නම් UCOL අපි හා එකතු වෙන්න. මම අර වීඩියෝ පටන් ගන්නකොට කිව්වා වගේ අද මම කතා කරන්න යන්නේ ඔයා ෆුඩ් ට්‍රයල් එකකට වගේ යනවා නම් ඕගොල්ලෝ ගෙදරින් අරන් යන්න ඕනේ මොනවද කියලා තමයි මේ වීඩියෝ එක හරහාම කතා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නේ. වීඩියෝ පටන් ගන්නකොට කියන්න ඕන කාරණා තමයි ඔයා යම් කිසි හොටෙල් එකක වගේ ඔයා ෆුඩ් ට්‍රයල් එකකට යනවා නම් ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ කොණ්ඩේ කපලා තියෙන්න ඕන, රැවුල කපලා තියෙන්න ඕන, හොඳ යුනිෆෝම් එකක් ඇඳලා තියෙන්න ඕන, සේෆ්ටි සූ එකක් දාලා තියෙන්න ඕන. ඔයා ෆුඩ් ට්‍රයල් එකකට යද්දී බේසික් දේවල් ඉතාමත්ම වැදගත් වෙනවා. ඊටත් අමතරව ඕගොල්ලෝ වැඩ කරන පිළිවෙලත් ඉතාමත්ම වැදගත් වෙනවා. ඕගොල්ලෝ වැඩ කරද්දී ඉතුරුන කෑම එහෙට මෙහෙට දාන්න නැතුව, ටේබල් එක ජරා කරගන්න නැතුව, හරි පිරිසිදුව වැඩ කරන්න ඕන, හරි ස්ටෑන්ඩඩ් එකට. ඊටත් අමතරව පාවිච්චි කරන්න චොපින් බෝඩ් තියෙනවා. ඒ අවශ්‍ය චොපින් බෝඩ් ඕගොල්ලෝ පාවිච්චි කරන්න ඕන. උදාහරණයක් විදිහට ගත්තොත් වෙජිටබල් කපනවා නම් ග්‍රීන් චොපින් බෝඩ් එක පාවිච්චි කරන්න ඕන. පෝට්‍රි අයිටම් කපනවා නම් ඔයගොල්ලෝ yellow color chopping board එක පාවිච්චි කරන්න ඕන. ඊටත් අමතරව ඔයගොල්ලෝ fish වගේ කපනවා නම් ඔයගොල්ලෝ blue color chopping board එක පාවිච්චි කරන්න ඕන. cook meat item කපනවා නම් ඔයගොල්ලෝ brown chopping board එක use කරන්න ඕන. ඒ වගේ කාරණා පිළිබඳවත් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම දැනගන්න ඕන. ඊටත් අමතරව ඔයගොල්ලෝ plating කරද්දී හරි portion එකට ඔයගොල්ලෝ arrange කරන්න ඕන. හරි ගානිෂ් එක දාන්න ඕන. ඊටත් අමතරව ප්‍රසන්ටේෂන් එක හරියටම තියෙන්න ඕන සහ සෝස් වර්ග ටික හරියටම තියෙන්න ඕන. ඒ වගේ දේවල් පිළිබඳව ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම අවධානය යොමු කරන්න ඕන. මේ වීඩියෝ එක ලොකු වීඩියෝ නෙමෙයි. හිතමත්ම කෙටි වීඩියෝ එකක්. නමුත් ඉන්ෆෝමේටිව් වීඩියෝ එකක්. මේ වෙනකම් බැලුවා කියන්නේ අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට උනන්දුවක් තියෙනවා කවදා හරි චෙෆ් කෙනෙක් වෙලා හොඳ තැනකට යන්න අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට උනන්දුවක් තියෙනවා කියලා මම විශ්වාස කරනවා. මම කතා කරන පළවෙනිම කාරණේ තමයි මේ මෙනු එක. අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ ෆුඩ් ට්‍රයල් එකකට යනවා නම් අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගේ මෙනු එක තියෙන්න ඕන, රෙසිපි එක තියෙන්න ඕන. මෙනු එකක් නැතුව ඔයගොල්ලෝ කවදාකවත් යන්න එපා ෆුඩ් ට්‍රයල් එකකට. ඊට හේතුව තමයි අනිවාර්යයෙන්ම අනාථ වෙනවා. ඊට හේතුව තමයි ෆුඩ් ට්‍රයල් එකට යම්කිසි කාලයක් තියෙනවා. ඒ කාලය ඇතුළත ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ගේ ඩිෂ් එක ඉවර කරන්න ඕන. සමහර වෙලාවට එක්සිකියුටිව් චෙෆ් කියයි 4 course menu එකක් දෙන්න, 5 course menu එකක් දෙන්න, 6 course menu එකක් දෙන්න කියලා අනිවාර්යයෙන්ම ඒ චෙෆ් කියයි. ඊට අදාළ ඕගොල්ලෝ මෙනු හදන් යන්න ඕන සහ රෙසිපීස් හදන් යන්න ඕන. පළවෙනි කාරණා තමයි මෙනු එක සහ රෙසිපි එක ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම ලෑස්ති කරගන්න ඕන. ඊටත් අමතරව ටූල් ටික ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම අරන් යන්න ඕන. ටූල් කියලා ගද්දී අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ නයිෆ් එකක් අරන් යන්න ඕන සහ ෆීලර් එකක් අරන් යන්න ඕන. ඒ දෙක තමයි ප්‍රධාන වශයෙන්ම ඕගොල්ලෝ අරන් යන්න ඕනේ. ඊට හේතුව තමයි ඕගොල්ලෝ යන්නේ නොදන්න හොටෙල් එකකට තමයි ඇතුළත් වෙන්නේ. එතන ඕගොල්ලන්ට යාළුවෝ නෑ, දන්න කට්ටිය නෑ. යම්කිසි අවස්ථාවලදී නයිෆ් එකක් හරි මොකක් හරි ඉල්ලගන්න ඕගොල්ලෝ ඒගොල්ලන් අඳුරන්නේ නෑ. සමහර වෙලාවට ඒගොල්ලෝ බිසි. එතකොට ඔයාට මැද්දෙන් පැනලා දේවල් ඉල්ලන්න බෑ. ඒ නිසා ඕගොල්ලෝ ටූල් කිට් එක අරන් යන්න ඕන. ටූල් කිට් එක විදිහට ගත්තොත් ප්‍රධාන වශයෙන්ම නයිෆ් එක සහ ෆීලර් එක ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම අරන් යන්න ඕන. ඊට පස්සේ තුන්වෙනි කාරණේ තමයි ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම වොච් එකක් බඳන් යන්න ඕන. ඊට හේතුව තමයි ඕගොල්ලෝ යම්කිසි දෙයක් oven එකට දානවා නම් oven එකට දාද්දී හරි ටයිම් එකට තමයි අපි බාන්න ඕනේ. උදාහරණයක් විදිහට ගත්තොත් ඔයා මීට් කෑල්ලක් oven එකට දානවා නම්, කේක් එකක් oven එකට දානවා නම්, වෙජිටබල් එකක් oven එකට දානවා නම්
හරි ටයිම් එකට තමයි අපි ඒ oven එකෙන් එළියට ගන්න ඕනේ. නැත්නම් ඔයාගේ මීට් කෑල්ල වෙජිටබල් එක කේක් එක ඕවර් කුක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අන්ඩර් කුක් වෙන්න පුළුවන්. ඒ හේතුව නිසා තමයි ඕගොල්ලන්ට කියන්නේ වොච් එකක් අරන් යන්න කියලා. මම ෆුඩ් ට්‍රයිල් එකක් දෙන්න ගිය කිචන් එකේ වොච් එක වැඩ කරන්නේ නැතුව තිබ්බා. මම ෆෝන් එකෙන් බලලා තමයි මම හරියට මේ ටයිම් එකට ගත්තේ. ෆෝන් එක ඔබ ඉන්න කාලයක් නෑ. මොකද කිචන් එකේ ෆෝන් පාවිච්චි කරන්න තහනම්. ඒ නිසා ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම වොච් එක බඳන් යන්න ඕන ටයිම් එක බලා ගන්න. ඊට පස්සේ හතරවෙනි කාරණේ තමයි ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම ඩස්ට් එකක් අරන් යන්න ඕන. වැඩ කරන තැන ක්ලීන් කරගන්න, වැඩ කරන ටේබල් එක ක්ලීන් කරගන්න, වැඩ කරන ඉන්ඩක්ෂන් ටික ක්ලීන් කරගන්න. අනිවාර්යයෙන්ම ෆුඩ් ට්‍රයිල් එකක් දෙද්දී ඔයාගේ පිළිවෙල අනිවාර්යයෙන්ම එක්සිකියුටිව් එක බලනවා. ඒ නිසා ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම ෆුඩ් ට්‍රයිල් එකට යනවා නම් ඩස්ටර් එකත් අරන් යන එක ඉතාමත්ම වැදගත්. මම හිතනවා මේ වීඩියෝ එක හරහා ඔයගොල්ලෝ යම් කිසි අලුත් දෙයක් ඉගෙන ගන්නද කියලා. මේ වීඩියෝ එක හරහා ඔයගොල්ලෝ මොනවා හරි ඉගෙන ගත්තා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න යන්න. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හැම වෙනකම් මම ගිලෙන්නම්. මම චෙෆ් මිලාන්.